පුංචි ළමයින්ගේ පුංචියට පුංචි එහෙම නැත්නම් වෙනස් විදිහේ චිත්‍ර අඳින වැඩසටහන තමයි DPKIDS කියන්නේ. ඉතින් අපි පුංචි අයට බොහොම සරලවම චිත්‍ර කියලා දෙන්න, අඳින හැටි කියලා දෙන්න නේද? මිනුදි. ඔව් මිනුදිත් දැන් අපිත් එක්ක මේ වැඩසටහනට එකතු වෙනවා. ඔය මිනුදි අඳින හැටි ඉගෙන ගන්නවා, අපි කියලා දෙනවා. එයා ගෙදර ගිහිල්ලත් අඳිනවා. ඉතින් මේ වගේ පුංචි අයගේ විවේක කාලෙදී තමන්ගේ නිර්මාණශීලී දේවල් කරන්න කලාව කියන එක ඉතාල වැදගත් වෙනවා. ඒකම පරිසරයට ආදර කරන. මොකද කලාවයි පරිසරය අතර එක සමාන සම්බන්ධයක් තමයි තියෙන්නේ. ඒ නිසාම අපි මේ DPKIDS ආරම්භ කරන්නේ පරිසරයට ආදරය කරන ළමා පරපුරක් එහෙම නැත්නම් කලාවට ආදරය කරන රසස්නතාවයට ආදරය කරන ළමා පරපුරක් ඉදිරියේදී බිහි වෙන්න කියලා. ඉතින් මිනුදිලා වගේ පුංචි අය ඊටාම ලස්සනට අඳිනවා. ඉතින් එයාට තව දුරටත් පොඩ්ඩක් කියලා දෙන්න තමයි මේ YouTube channel එකෙන් අපි කරගෙන යන්නේ. ඉතින් අපි අහලා තියෙන පුංචි කාලේදී නේද? ඔය ආසයි නේද පූසන්ට? ඔව් මම ගොඩාක් ආසයි. ඒක තමයි මම දන්නවා හොඳටම මිනුදි පූසන්ට ආසයි කියලා. ඒකම පුංචි අය ගොඩාරියක්ම ඉස්සෙල්ලම වැඩිපුරම ආසකාරද සතෙක් කිව්වොත් ඒ තමයි අපිට මේ කැලේ ඉඳන් ඇවිල්ලා දැන් අපේ සමාජයේ අපිත් එක්කම ජීවත් වෙන සත්ත්ව කොට්ටාසයක් හිට ගත්තොත් තමයි මේ පූසා නේද? කොටියෙක්ගේ පරම්පරාවෙන් ආපු ගෙදර ඉන්න නේද? අහිංසක ලස්සන සතා තමයි පූසා. ඉතින් මම හිතනවා මේ වෙනකොට හැම ගෙදරකම පුංචි අය පූසෙකුට ආදරේ නැති අය අපිට දකින්න ලැබෙන්නේ. ඒ නිසා මම හිතුවා පුංචි පූසෙක් අද අඳින්න හැටි කියලා දෙන්න. ආසයි නේද? ඔව්. ඒක තමයි. ඉතින් එහෙමනම් අපි ඔන්න වැඩි වෙලා ගන්නේ නැතුව චූටි පූසෙක් කොහමද ලස්සනට බොහොම සරලව අඳින්නේ කියලා අද කියලා දෙන්න. හදන්න අනිමුද එහෙනම්? දාමද පා. රයිට්. එහෙමනම් ඔන්න අපි අඳින්නයි හදන්නේ. අදත් අර වගේම අපි පැකට් නම් එක අරගන්න නේද? මේකෙන් පුළුවන් නේද අඳින්න ඕන දෙයක්? ඔව් මේ වගේ එකකින් ඕනම එකක් අඳින්න තමයි අපි මේ කියලා දෙන්නේ. ඉතින් එහෙමනම් ඔන්න ඉස්සෙල්ලම අපි අර පූසාගේ ලොකු ඇස් දෙකක් තියෙනව නේද? හොඳට බලලා තියෙනවද? අතර පූසාගේ ඇස් දෙකයි අපේ ඇස් අතර වෙනස මොකද්ද? පූසාගේ ඇස් රවුම්. රවුම්. එහෙනම් අපි රවුමක් අඳිමු නේද? ඔන්න එහෙනම් අපි ලොකු රවුමක් මේ හරියෙන් පටන් අරන් ටිකක් ලොකු රවුමක් අපි ඇඳගමු නේද? පූසාගේ රවුම් කියවනේ ඔන්න ලොකු රවුමක් ඇඳලා. අපි ඒ වගේම තව ලොකු රවුමක් ඒ සමානවම රවුමක් අපි අඳිමුද? හරි. හරි. ඔන්න ඇඳලා. දැන් අපි පූසාගේ ඇස් දෙක දිහා බැලුවට පස්සේ අපිට පූසාගේ ඇස් දෙකේ මේ කළු ඉංග්‍රීසියාව තියෙනනේ කළු පාට එක. ඒක මොන වගේද අපිට පේන්නේ? එක එක වෙලාවට එක එක විදිහට පේනවා. වැඩිපුර පේන්නේ කොහොමද? මතකද? රවුම්ද නැත්තම් වෙන හැඩයක්ද තියෙන්නේ? ඔව් නිකන් උල් හැඩයක් තියෙන. යාට ආලෝකය වැටෙනකොට වැටෙන විදිහ තමයි ඒගොල්ලගේ මෙන්න මෙහෙම හැඩයක් තමයි පූසාගේ තියෙන. එක වී ඇටයක් වගේ නේද? හොඳට බලන්න ඊට පස්සේ පූසු බලනකොට එයාට ආදරය කරනකොට මෙන්න මෙහෙම හැඩයක් තමයි පූසාගේ තියෙන්නේ නේද? ඒක තමයි. එතකොට එයාගේ ආලෝකය අනුව තමයි ඒවා අඩු වැඩි වීම සිද්ධ වෙනවා. ඒ නිසා හොඳට මේවා නිරීක්ෂණය කරොත් අපිට පුළුවන් ඒ ගැනත් ඉගෙන ගන්න. ඉතින් ඔන්න අපි මේ වගේ ඇඳගත්තා. ඒක මේ බෑග්ග්‍රවුන්ඩ් එක පුළුවන් සුදු පාට ඉතුරු කරගෙන අපිට ඉතුරු ටික කළු කරගන්න. ඔන්න අපි කළු කරගත්තා. නියමයි. හරිම ලස්සනයි. හරිද? ඊට පස්සේ අපිට තියෙනවා මෙයාගේ මේ වගේ මූණ ඇඳ ගන්න නේද? පුළුවන් නේද ඇඳ ගන්න? මෙන්න මෙහෙම මූණ මාක් කරගමු. මේ හරියෙන් විතර ඉඳලා නේද? මේ හරිය ඉඳලා මේ හරියට ඔන්න ඔහොම මාක් කරලා අපි හඳින්නේ මෙහෙම ලොකු රවුමක්. යට පැත්තට ඔහොම පූසාගේ රවුමක් අපි අඳ ගන්නයි මේ හදන්නේ. පුළුවන්ද? පුළුවන්. right. අඳින්න. නියමයි. චොක් පදනවද? right නියමට ඇඳලා. right ඊළඟට අපිට පුළුවන් එයාගේ කන් දෙක නේද? මෙහෙම කන් දෙක මෙහෙම තියෙනවා නම් කන් දෙකත් අඳ ගන්න පුළුවන් මෙහෙම හැඩයක් ඒකේ තියෙන්නේ නේ. අඳනවද? හරි. මේ පැත්තෙනුත් ඇඳොත් මෙහෙම හැඩයක් තියෙනවා. හරිද? අපි මේක ඉතුරු ටිකත් අඳිමුද? මේ පැත්තෙන් ඉඳලා ඔන්න ඔහම ඉතුරු හැඩෙත් මේ අතට ඔන්න ඔහම ඇඳගමු. ඒතර ලේසි. ඔන්න ඔහම කරලා ඔය හැඩේ මෙතෙන්ට එකතු කරමු. right. කමන්නේ එහෙම අඳින්න. right.
දැන් අපිට පුළුවන් මේ කන් දෙක මෙහෙට එකතු කරන්න නේ මෙන්න මෙහෙම හරි nice දැන් පුළුවන් නේද ඊට පස්සේ අපි මෙතනින් එයාගේ චූටි කටක් අඳිමුද ඔහොම කරලා හරි දැන් අපිට මෙතනත් පුළුවන් මේ පැත්තේ මේ හරිද මාමේ? හරියටම හරි. හොඳට තියෙනවා. මේ ලස්සනට පොවන කෙනෙකුට චිත්‍ර අඳින්න පුළුවන් කියන්නේ ඒකයි. ඔන්න දැන් අපි මෙතනින් මේ හරියෙන් අපි මාක් කරගන්නවා මෙතනින්. ඔයා මාක් කරගන්නකො ඩොට් දෙකක් තියලා. කොහොමද? මෙතනින් එකයි මෙතනින් එකයි. හරි. ඉතල පල්ලෙහාට මෙහෙම කොටුවක් ඇඳ ගන්න. පුළුවන්ද? පුළුවන්. පුළුවන්. ඇඳ. හරි. දැන් මෙතන ඉඳලා අපි ටිකක් දුරට මේ හරියෙන් පටන් ගන්න මේක මෙහෙම ඉරක් ගහගන්න. හරිද? හරි. හරි. දැන් අපිට පුළුවන් යාව මෙන්න මෙහෙම මේකක් අඳින්න. මේ කොයි. මේකෙත් අපි එහෙම එකක් අඳින්න. හරි. අපිට මෙතනත් පුළුවන් මෙන්න මෙහෙම හරි මැදට දෙකක් අඳින්න. එයාගේ කකුල් දෙක. ඔව්. හරි සරලව තමයි අඳින්නේ අපි ඈ. පූසගේ සරල හැඩය තමයි අපි මේ ඇඳගන්නේ. දැන් මෙතනින් තියෙන ඔයාගේ මොනවද? ඔන්න ඔහොම හැඩයක්. නේද? ඔන්න හරි. මෙතනත් අපි මෙහෙම හැඩයක් ඇඳ ගන්නවා. හරි. හරි. nice. ඊට පස්සේ අපි යාගේ ලස්සන වලිගේ මෙහෙම දානවා. yes. සරලයි නේද? ඔව්. ඉතින් අපිට පුළුවන් මේකේ තව මෙහෙම දාගන්න. අපිට අමතක මොන එකක් තියෙනව නේද? මොනවාද? පූසගේ. මෙතන තියෙනව නේද ලස්සන ලයින්ස් ටික? ඔව්. ඒ ලයින්ස් උනත් අපි දාගන්නවා. සරලයි නේද? හරිම සරලයි. දැන් අපි බලමුද මේක පාට කරන්න? හරි පාට කරමු. එහෙනම් ඉස්සෙල්ලම අපි ගමු මේ පාට ටික කහ පාට ගන්න, කළු පාට ගන්න. අපි කහ පාට ගාමු යාගේ ඇස් දෙකේ නේද? හොඳට ඒකට කැපිලා පේනවා. දැන් අපි ඒ වගේ පාටක් නේද ඇස් තියෙන සමහර පූසන්ගේ? ඔව්. තමන්ට කැමති පාටත් සම්බන්ධ කරන්න පුළුවන්. නිර්මාණශීලී කියන්නෙම තමන්ට කැමති වර්ණ තමන්ට එකතු කර ගැනීමේ හැකියාව. මාමේ පාට පූසක් ඉන්නවානේ. ඔව් ඕන පාටක් අඳින්න පුළුවන්. මේක ඇඳගත්තට පස්සේ තමන්ට පාට දාලා නේ පාට නැති වුණත් කමක් නෑ ඇඳ ගන්න පුළුවන්. හරි. එතකොට අපිට කන් දෙකක් තමන් කැමති පාට දාගන්න පුළුවන්. නිකන් මෙහෙම පාට කරමු. මේක ඇත්ත පූසෙක් නෙවෙයිනේ. දැන් අපි මෙයාගේ සරල හැඩයකින් නේද? බොහොම සරල රූපයක් තමයි අපි සංකේතාත්මක පූසෙක් තමයි. කාටුන් අපි දැකලා තියෙනවද? කාටුන් බලනවා නේද? ඔව්. කාටුන් වල ඉන්නෙත් මේ වගේ බොහොම සරල හැඩ තියෙන පූසු තමයි ඇඳලා තියෙන්නේ. ඒවත් ඔක්කොම අතින් ඇඳලා තමයි මේ ඇඳලා තියෙන්නේ. කාටුන් වල තියෙනෙත් ඔක්කොම මේ වගේ අඳින්න පුරුදු කරලා ඇඳපුවා තමයි මේ තියෙන්නේ. හරි. දැන් අපි කළු පාට අරගෙන මෙතනින් පුතා ඉරකුත් ගහගෙන කකුල් දෙකේ මැදි පොඩි ඉරක් ගහගන්න. නේද? හරි. දැන් අපි කළු පාටෙන් උඩ මේකේ
සම්පූර්ණ කළු පාටින් අපි මේක පාට කරමු. කළු පූසෙක් තමයි අපි මේ අඳින්නේ. හරි. හරි අපි ඇන්දා පුංචි ලස්සන පූසෙක් නේද අපි එන්නවද? මෙන්න බලන්න අපේ පූසා ලස්සනද කියලා නේද? හරිම ලස්සන චූටි පූසෙක්. ඉතින් කළු පූසෙක් තමයි අපි ඇඳලා පෙන්නුවේ නේද? ඉතින් මං හිතනවා මේ වගේ පුංචි දේවල් බොහොම සරලවම ඇඳලා අපේ DP Kids එක්ක එකතු වුණා නම් පුංචි අයට ගොඩක් දේවල් අලුතෙන් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි කියමුද කොහොමද අපේ YouTube channel එක බලනවා නම් කොහොමද බලන්නේ කියලා? ඕගොල්ලන්ට පුළුවන් අපේ YouTube channel එකට ගිහිල්ලා අපේ වීඩියෝස් බලලා අපිව subscribe කරලා ඉස්සරහින් තියෙන bell button එක click කරලා ඔව් ඒක කරා නම් අපිට ටග් ගාලා අපේ වැඩසටහන ඔක්කොම එනවා නේද? ඊට පස්සේ comments කරන්නත් පුළුවන්. ඔව් comments කරන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා අපිට විවිධ දේවල් හොඳ නරක මේ සියල්ලම අපිට කතා කරලා කියන්න. එතකොට අපි කැමති මේ වැඩසටහන ඕගොල්ලගේ වැඩසටහනක් හැටියටම කරගෙන යන්න. ඉතින් එහෙමනම් ඔන්න අදත් අපි මේ වැඩසටහනින් මේ කොටසෙන් අපි සමුගන්නවා. අපි ආයි අලුත් වෙනස් විදිහේ වීඩියෝ එකක් අරගෙන එනවා. සියලු දෙනාටම ජය වේවා කියමුද? හරි. සියලු දෙනාටම ජය වේවා.